විශාල අලියෙක් ගසක් යට සන්සුන්ව සිටගෙන සිටියේය. ඒ අසලින් පියාඹා ගිය කුඩා මැස්සෙක් අලියාගෙන් මෙසේ ඇසීය. ඔබ මෙතරම් විශාල සතෙක් වෙලත් ඇයි මේ තරම් නිශ්ශබ්දව එක තැනක ඉන්නේ? මම බලන්න, මම කොච්චර වේගයෙන් පියාඹනවාද? කොච්චර ශබ්ද කරනවාද? අලියා සිනාසී කිසිවක් නොකියා සිටියේය. මැස්සා තව තවත් වේගයෙන් අලියාගේ කන් අසල කෑගසමින් පියාඹන්නට විය. විනාඩි කිහිපයකට පසු අලියා තම විශාල කන් දෙක එකවරම සොලවා දැමීය. ඒ සුළඟට මැස්සා විසි වී ගොස් ඈත වැටුණි. එවිට අලියා මෙසේ පැවසීය. ශක්තිය කියන්නේ නිතරම ශබ්ද කරන එක හෝ වේගයෙන් දුවන එක නෙවෙයි. නිවැරදි වෙලාව එනකන් සන්සුන්ව ඉන්න පුළුවන්කමයි. මෙම කතාවෙන් ලබා දෙන ආදර්ශය. සැබෑ බලය තිබෙන්නේ කලබල වීම තුල නොව, ඉවසීම සහ සන්සුන් මනස තුලයි. ඔබේ සන්සුන් බව ඔබේ ලොකුම ආයුධය කරගන්න.